මෙතන ඕගලන්ට කරන්න තියෙන්නේ முதற் சொல்லுக்கு பொருத்தமான முடிக்கும் சொல்லை எழுதுவோம். ආරම්භ වචනයට ගැලපෙන අවසන් වචනය ලියන්න ඕනේ. Write the last word that matches the starting word. එතකොට முதற் சொல் ආරම්භ වෙන්නේ මොකද්ද? ආරම්භ වචන මොකද්ද? කාටු, මලයි, වෙයිල්, නායි, පූ, පැණි, කෝලි, මයිල්. ඒ වගේ முடிக்கும் சொல். ඒ කියන්නේ අවසන් වචනය. එතකොට ඒ லாஸ்ட் வேர்ட் ටික මොකද්ද? ஆடுகின்றது, வீசுகின்றது, கூவுகின்றது, கொட்டுகின்றது, மலர்கின்றது, குறைக்கின்றது, எரிக்கின்றது, பெய்கின்றது. ඔය ටික තමයි අවසන්. එතකොට ඔයගලන්ට முதற் சொல்லுக்கு பொருத்தமான අවසන් වචනේ ලියන්න ඕනේ. முதற் சொல் මොකද්ද? මම එකක් කරලා පෙන්නන්නම්. කාටු வீசுகின்றது. காற்று வீசுகின்றது. වෙනදා වගේමයි මම ඕගලන්ට උත්තර ලියලා ඒවේ සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි ලියලා දීලා කියලා මෙතන දාලා තියන්නේ. පළවෙනි එක காற்று வீசுகின்றது, மழை பெய்கின்றது, வெயில் எரிக்கின்றது, நாய் குரைக்கின்றது, பூ மலர்கின்றது, பனி கொட்டுகின்றது, கோழி கூவுகின்றது, மயில் ආடுகின்றது. ඒ වගේ සිංහල වචනයි ඉංග්‍රීසි වචනයි ලියලා දීලා තියෙන්නේ. ඕගොල්ලන් මේ පාඨමාලාව කරනකොට එකපාරම මේ උත්තරට ලියලා කොපි කරන්නවත් මොකක්වත් කරන්න එපා. අර මුලින් ප්‍රශ්න වලට උත්තර ඕගොල්ලන් තනියම ලියන්න. තනියම ලියලා ඉවරණයෙන් පස්සේ මේකත් එක්ක හරියනවද කියලා බලන්න. එතකොට තමයි ඕගොල්ලන් තව දියුණු වෙන්නේ. භාෂාව ලියන්න, කතා කරන්න, කියවන්න දියුණු වෙන්නේ. මෙතන කියලා තියෙන්නේ අපි කොටු පුරවමු. කට්ටංගලයි පූර්ති செய்வோம். Let's fill in the boxes. පළවෙනි එක තමයි උඩමිරින්දු වැලම්. ඒ කියන්නේ left to right යන්න ඕනේ, ලියන්න ඕනේ. හරි? එක පණම් ඉල්ලාදවන්. පණම් ඉල්ලාදවන්ට මොකද කියන්නේ? දෙක නාම් වාලම් ඉඩම්. අපි ජීවත් වෙන තැන මොකද්ද? හතර සූරියන් උදිக்கும் நேரம். ඉර පායන වේලාව. 6 කුරුවිහල් වසිප්පඩම්. කුරුවි කිව්වම මොකද්ද? බර්ඩ්ස්ලා කොහෙද ජීවත් වෙන්නේ කියන එක. දෙවෙනි එක තමයි மேலிருந்து கீழ். කියන උඩ ඉඳලා පල්ලයට. එක පළය කාලத்து නූල්. පරණ කාලේ පොතක්. දෙක පාදයින් වරු පෙයර්. පාරේ වෙන නමක්. පාරට කියන වෙන නමක්. තුන මැලර්ගලාල් කට්ටප්පඩවද. කියන්නේ මල් වලින් හදන්නේ මොකද්ද? හතර මිருகங்களின் වසිප්පඩම්. මිருகம் කියන්නේ කවුද? සත්තු, animals. ඒගොල්ලන් කොහෙද ජීවත් වෙන්නේ? ඒක තමයි ඒකෙන් ඒක ඒ ටික පාවිච්චි කරලා මේ කොටුව ඔයගලන්ට කොටු ටික පුරවන්න කියලා තියෙන්නේ. බලමුකෝ ඔයගලන් පුරවලා බලන්න. ඔයගලන් දන්න දේ පුරවන්න. ඊටු ටික ඉබේම එයි. එමනේ සාමාරේ කොටු පුරවනකොට ඔයගලන් දන්න දේ පෙරවුවම අපි ඉංග්‍රීසි වලින් උත් එහෙමයි දන්න දේ පුරවනවා. සමහර වෙලාවට ඉබේම ෆිල් වෙනවා. I think ඒකෙන් අපි ඉගෙන ගන්න පුළුවන්. මෙතන මම ඔයගලන්ට උත්තර ටික දීලා තියෙන්නේ. පණම් ඉල්ලාදවන් කවුද? ඒලයි. පණම් ඉල්ලාදවන්ට කියන්නේ ඒලයි. දෙක නාම් වාලම් ඉඩම්. අපි ජීවත් වෙන්නේ කොහෙද? வீடு. දෙක வீடு. හතර සූරියන් උදිக்கும் நேரம். සූරියන් කියන්නේ මොකද්ද? ඉර පායන වේලාව. ඉර පායන්නේ කොයි වෙලාවද? කාලයි උදේ. අනිත් එක 6 කුරුවිහල් වසිප්පඩම්. කුරුවිහල් කොහෙද ඉන්නේ? අපි කොහෙද? නාම් වාලම් ඉඩම් කොහෙද? வீடு. ඒ වගේ කුරුවිහල් වසිප්පඩම් කොහෙද ඉන්නේ? කූඩු. ඒ සිංහලෙන් ගොත් කූඩුවෙන් ඉන්නේ කියලා කියනවා නේද? දැන් උඩ ඉඳලා පල්ලෙහා බලනකොට පළය කාලத்து නූල්. පළය කාලத்து නූල් කිව්වම ඒඩ. අනිත් එක පාදයින් වරු පෙයර්. පාදයි කියන්නේ රෝඩ්. පාදයින් වරු පෙයර් වීදි. මැලර්ගලාල් කට්ටප්පඩවද. මැලර්ගල් කියන්නේ මොකද්ද? මැලර්ගල්ට තව වචනයක් තමයි පූ.
පූ එකෙන් හදන්නේ මොකද්ද? මාලයි. ඒ කියන්නේ මල් වලින් හදන්නේ මොකද්ද? මාලයි. 6 මිருகங்களின் வசிப்பிடம். මිருகம் කියන්නේ මොකද්ද? සත්තු. සත්තු කොහෙන්ද ජීවත් වෙන්නේ? කැලෑවේ. කැලෑවට මොකද කියන්නේ? කාඩු. මේ ටික තමයි මෙතන කියලා දීලා තියෙන්නේ. හොඳට බලාගන්න. මම මෙතන තේරුමකුත් දාලා තියෙනවා. පළවෙනි කොටුවේ තේරුම දාලා තියෙනවා. left ඉඳලා right යනකොට තියෙන්නේ ප්‍රශ්න වලට ඒ මොකද්ද කියලා පණ මිල්ලාදවන් කියන්නේ සල්ලි නැති කෙනෙක් කියලා. මෙතන සිංහලෙන් උයි ඉංග්‍රීසි වලින් උයි සේරටම මම තේරුම දාලා තියෙනවා. මම මෙතන තේරුම දීලා තියෙනවා සිංහලෙන් උයි ඉංග්‍රීසි වලින් උයි மேலிருந்து கீழ். மேலிருந்து கீழ். ඒ කියන්නේ පළවෙනි එක තමයි පළය කාලத்து නූල්. ඒ කියන්නේ ඉහළ සිට පහළට ඕගලන්ට කරන්න තියෙන්නේ මේක. එතකොට පළය කාලத்து නූල් කිව්වම පරණ පොතක්. ancient book is called ඒ නම. අනිත් එක පාදයින් வேறு பெயர். මාවතට තවත් නමක්. another name for the path. மலர்களால் கட்டப்படுவது. மල් වලින් සාදන දෙයක්. being made with flowers. අනිත් එක තමයි මිருகங்களின் வசிப்பிடம். සත්තුන්ගේ වාසස්ථාන. habitats of animals. ඉතින් ඒවට තමයි උත්තර ඕගලන් දැන් උඩ ලියලා තියෙන්නේ. මේක තමයි සිංහල ඉංග්‍රීසි තේරුම. මෙතන අහලා තියෙන්නේ සුදුසු වචන තෝරා හිස්තැන් පුරවමු. Let's fill the blanks with appropriate words. பொருத்தமான சொற்களை தெரிந்து இடைவெளிகளை எழுதுவோம். ஒட்டகச்சிவிங்கி பலவெனி එක. 2 உடம்பில் அணிவது. அப்பா தலையில். அரசன் ஆள்வது. குரங்கு செய்வது. கோழி இடுவது. අර නිල් පාට තද නිල් පාට එකේ මේව තිබුණා. ஒட்டகச்சிவிங்கி, உடம்பில் அணிவது, அப்பா தலையில், அரசன் ஆள்வது, குரங்கு செய்வது, கோழி ඉடுவது. ஒட்டகச்சிவிங்கி කිව්වම ඔයගලන් දන්නවනේ ජිරාෆ්. ඒ වගේ උඩම්බු කියන්නේ ඇඟ, අප්පා කියන්නේ තාත්තා, තලයි කියන්නේ ඔළුව. அரசன் කියන්නේ රජතුමා, කුරංග කියන්නේ වඳුරා. කෝලි කියන්නේ කිකිලි. හරි? ඔය ටික තමයි කියලා තියෙන්නේ පළවෙනි එකේ. අනිත් එකේ මුට්ටයි, සර්ටයි, නාටයි, මොට්ටයි, නට්ටයි, සට්ටයි. ඔය ටික දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ මුලින් දන්න වචන ටික ලියන්න. ඊට පස්සේ හිස්තැන් පුරවන්න දන්න වචන ටික. දැන් මුට්ටයි දන්නවා ඔයගොල්ලෝ. ඒ වගේම සට්ටයි කියන්නේ එක දන්නවා. ඒ වගේ මුලින් ලියලා ඉන්න. ඊට පස්සේ ඊටු ටික ඉබේම ෆිල් වෙලා එයි. ඊට පස්සේ හොඳට පාඩම් කරන්න. මෙතනත් ඒ වගේම තමයි කරන්න තියෙන්නේ. මෙතන මම කියවන්නම්. தண்ணீர் பானை, தம்பி கையில், இரத்தம் உறிஞ்சும், ஓநாய் பிடித்தது, தம்பி சரியான, கருவா ஒரு. මේ පැත්තෙන් තියෙනවා පට්ටයි, කට්ටයි, ආටයි, අට්ටයි, මට්ටයි, ඕට්ටයි. ඉතින් මේකෙන් හරි එක ඔයගොල්ලන් මේ ගලපලා ලියන්න ඕනේ. පොඩ්ඩක් අමාරු වෙයි මේක. ඕගොල්ලන් මේ දැන් තමයි ඔයගොල්ලන් පළවෙනි සැරේට ඉගෙන ගන්න. පුළුවන් තරම් ලියන්න. ඔයගොල්ලන් මේක අර ටයි නට්ටයි, සට්ටයි, මොට්ටයි, නාටයි, සර්ටයි, මුට්ටයි, ඕටයි, මට්ටයි, අට්ටයි, ආටයි, කට්ටයි, පට්ටයි කියලා ඉවර වෙන නිසා ඉතින් මේ ඕගොල්ලන්ට මේකේ තේරුම එච්චර දන්නේ නැහැ. තේරුම දැනගන්නත් ඒ කියන්නේ ඔට්ටහචිවිංගි කියන්නේ මේ ජිරාෆ්ට තමයි ඔට්ටහචිවිංගි. නට්ටයි කියන්නේ උසයි. උඩම්බිල් අනිමද සට්ටයි. ඒ කියන්නේ ඇඟේ මේ ඇඳගන්නේ සට්ටයි. සට්ටයි කියන්නේ ගවුමක් කරේ ෂර්ට් හරි මොකක් කරේ. අප්පා තලයිල් මොට්ටයි. අප්පාගේ ඔළුව ඒ කියන්නේ සිංහලෙන් කියනවා තට්ටේ. அரசன் ஆள்வது நாட்டை. அரசன் කියන්නේ රජුරුවා රජ කරන්නේ නාටයි. නාටයි කියන්නේ කන්ට්‍රි එක. කුරංගු සෙයිවද සර්ටයි. කුරංගු කියන්නේ වඳුරා කරන්නේ නිකන් ඕන නැති දේවල් නේ කරන්නේ, නෝටි වැඩක් කරන්නේ. කෝලි ඉඩවද මුට්ටයි. කෝලි කිකිලි දාන්නේ බිත්තර.
තන්නීර් පානයි ඕට්ටයි. තන්නීර් පානයි කියන්නේ කලය හිලක්. තම්බි කයිල් මට්ටයි. තම්බිගේ අතේ ඒ කියන්නේ තම්බි කියන්නේ කවුද? මල්ලි. මල්ලිගේ අතේ බෝඩ් එකක් තියෙනවා. ඉරත්තම් මුරින්ජු මට්ටයි. ඉරත්තම් කියන්නේ මොකද්ද? රත්තම් කියන්නේ බ්ලඩ්. මේක උරා ගන්න අට්ටයි. අට්ටයි කියන්නේ ඒ සතා. ඕනයි පිටිතද ආටයි. වෝල්ෆ් අල්ලගත්තා. ආඩ කියන්නේ මොකද්ද? ආඩ කියන්නේ ගෝට්ව. තම්බි සරියාන කට්ටයි. තම්බි කියන්නේ කවුද? මල්ලි. සරියාන කියන්නේ හරිම කට්ටයි කියන්නේ මිටි. කරවා ඔරු පට්ටයි. ඔන්න ওই විදියට මේක කියවෙනවා. මෙතන අහලා තියෙන්නේ අපි සමාන පද අධ්‍යයන කරමු. ஒத்த கருத்து சொற்களை படிப்போம். Let's study synonyms. கதிரவன் சூரியன், செவி காது, மலர் பூ, ආහායම් බානම්. ඔයගොල්ලන්ට සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි මෙතන දීලා තියෙන්නේ. ඔයගොල්ලන් මේක සාමාන්‍යයෙන් අපි පොඩි නිකන් කටපාඩම් කරගෙන මතකෙන් තියාගන්න ඕනේ. කදිරවන් සූරියන් සවි කාද මලර් පූ ආහායම් බානම් කියලා. මෙතන සමාන පද බලමු. ඔත්ත කරුතුகளை පාපෝ. ඇරවම් කියන්නේ පාම්බු. දෙකම එකයි. කදිරයි නාට්කාලි. කදිරයි කියන්නේ එකයි නාට්කාලි කියන්නේ එකයි. නූල් පුත්තහම් දෙකම එකයි. ඉල්ලම් බීඩ දෙකම එකයි. මේ සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි දීලා තියෙනවා. ඕගොල්ලන් ඉගෙන ගන්න. තව වචන සෙට් එකක් තියෙනවා. part 2 වලට ගීதம், මලர்கள் பூக்கள், අලහු එழில், කෝබම් වලට සිනම් කියලා කියනවා. ඒකෙනොත් මම සිංහල ඉංග්‍රීසි තේරුම ඔයගලන්ට දීලා තියෙනවා. හොඳට පාඩම් කරගන්න. සාමාන්‍යයෙන් මේ වගේ ඒවා සමහර වෙලාව සමහර කට්ටිය කටපාඩම් කරගන්නවා. ඔයගොල්ලන්වත් පුළුවන් නම් කටපාඩම් කරගන්න. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.